කෙවින් ටෙක් නැත්නම් කෙවින් ටෙක් අපේ YouTube channel එකට අපේ ටෙක් යාළුවෝ ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද Adobe Premiere Pro 2019 එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඔය කට්ටිය ගොඩක් බලයි ඇයි 2019 ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඔයගොල්ලන්ට මේ 2019 එක ඩවුන්ලෝඩ් කරද්දී ඔයගොල්ලන්ට ඒක ඉක්මනින්ම ෆාස්ට් ඩවුන්ලෝඩ් කරගන්නත් ලේසි. ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න කලින් ඔයගොල්ලන්ට ලැප් එකට හරි PC එකට හරි ඔයගොල්ලන්ට ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. මේ 7 zip කියන ඇප් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. නැත්නම් ඔයා ගාව එක්ස්ට්‍රැක්ට් කරන්න වෙනම ඇප් එකක් තියෙනවා නම් ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද මම පාවිච්චි කරන මෙන්න මේ ඇප් එක. මේ ඇප් එක මම කලින් ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. අපි ඒක ඩවුන්ලෝඩ් කරාට පස්සේ අපිට මේක ලේසියෙන් ඒක සෙටප් කරගෙන හදාන්න පුළුවන්. ඒක ගොඩක් ලොකු සෙටප් එකකුත් නෑ. මම අද ඒක ඩවුන්ලෝඩ් කරන්නේ. අපි දැන් Adobe Premiere Pro එක ඩවුන්ලෝඩ් කරමු. අපිට තියෙන්නේ සර්ච් කරන්න get into PC කියලා. එහෙම සර්ච් කරාට පස්සේ අපිට getintopc.com කියන වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මෙතනට ගියාම අපිට ගොඩක් softwares තියෙනවා. අපිට මේකෙන් Photoshop, Lightroom මේ වගේ ගොඩක් apps අපිට download කරගන්න පුළුවන්. ඊපස්සේ අපිට මෙතන search bar එකෙන් අපිට search කරන්න පුළුවන් Premiere කියලා. 2019 එක පුළුවන් වට උනා 2021 එක උනා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒක ඊටස්සේ මම දැන් ගියා මෙතන තියෙනවා Mac එක. අපිට Mac එක උනා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊටස්සේ Adobe Premiere Rush එක තියෙනවා. මේ තියෙන්නේ 2019 free download එක. ඒක සේරම free තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් මේක පල්ලෙහාට ගියාම වාට පුළුවන් මේවට කියවන්න පුළුවන් වාට. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් මේ download 64 bit කියලා. ඔයාගේ PC එක අනිවාර්යයෙන්ම 64 bit වෙන්න ඕනේ. ඒ වගේම 2GB GPU එකක් තියෙන්න ඕනේ. ඔයාගේ RAM එක 8GB වත් තියෙන්න ඕනේ. අඩුම 4GB වත් තියෙන්න ඕන වාට ස්ටෝරේජ් එකක් free. ඊට පස්සේ දැන් ඔයාගේ අනික 64 bit Android 10 තියෙන්න ඕනේ. Windows 10 තියෙන්න ඕනේ. ඊපස්සේ අපිට පුළුවන් මේක මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. මෙතන ඒගොල්ලෝ පාස්වර්ඩ් එකක් දීලා තියෙන එක්ස්ට්‍රැක්ට් කරද්දී අපිට ඒක ඕන වෙනවා. ඊට පස්සේ අපිට මෙහෙම මෙතනින් අපිට මෙහෙම page එකක් වැටෙනවා. අපිට ඒක අපිට මෙහෙම ඩවුන්ලෝඩ් වෙනවා. අපිට මේක වෙලාව වෙනනම් මම දැන් මේ කැන්සල් කරගන්නවා. මම මේ කලින්ම already download කරන් තියෙන නිසා මම දැන් ඒක මෙතන ගිහිල්ලා මම මෙතන මගේ Adobe Premiere Pro එක තියෙනවා. මම මේ කලින් 7 zip එක use කරලා ඔය download කරලා තියනවා නම් ඔයාලට ඒකේ logo එකත් එක්ක තමයි ගොඩක් වෙලාට පෙන්වන්නේ. අපි ඒක right click කළාට ඕනෙත් නෑ අපිට ඒක හැම open කරන්න පුළුවන්. ඊපස්සේ අපිට මෙතන password එකක් ඉල්ලනවා. එතනට 1 2 3 දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් Adobe Premiere Pro එක extract කරගන්න තියෙන්නේ. ඕකේ කරන්න. ඊපස්සේ මේක මේ විදියට මෙතන extract වෙනවා. අපිට මේකට ගොඩක් තප්පර ගානක් යනවා. ගොඩක් වෙලා යන්නේ. ඊස්සේ දැන් මේක extract වෙලා ඉවරයි. ඒත් extract උන්නේ අපි දැන් ආයි බලමු.
අපි දැන් මේකේ පල්ලෙහාට ගිහිල්ලා බලුවාම මට දැන් මේකේ ප්‍රීමියම් ප්‍රෝ එක ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඊට අපි දැන් මේක ඕපන් කළාම අපිට මෙතනින් ආයෙ තව මේකක් තියෙනවා. ඒක තියෙන අපිට සෙටප් කියලා. ඔයාලට මේ වගේ එකක් පෙන්නනවා. ඊට පස්සේ එකකින් yes දෙන්න ඕනේ. ඔයාගෙන් allow permission එකක්. ඊට පස්සේ මෙතනින් premium pro 2019 installer කියලා පෙන්නනවා. ඔයාගේ language select කරන්න තියෙනවා. ඔයා මෙතනින් මම මෙතනින් English international කියන එක select කරලා continue කරගන්නවා. මේක අපිට ඩවුන්ලෝඩ් වෙන්න වෙලාවක් යනවා. ඉන්ස්ටෝල් වෙන්න. දැන් මගේ ඇප් එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් මම මෙතනින් ක්ලෝස් කරලා. පස්සේ අපිට දැන් මෙතන බලා ගන්න පුළුවන් Adobe Premiere Pro 2019 කියලා. මම දැන් මේක ඕපන් කරගන්නවා. මේකට ඔයාට අප්ඩේට් එන්නේ මේකට ඔයා මේක අප්ඩේට් කරන්න කියලා ඔයාට වැටලා ඊට පස්සේ ඒක අප්ඩේට් කළොත් ගොඩක් වෙලාවට ඔයාට මේක සල්ලි ගෙවන්න කියලා වැටෙනවා. ඒක නිසා අප්ඩේට් කරන්න නැතුව ඔයා තියලා තියන්න ඕනේ. මේක ඔයාට ආයි මේක අලුත් version එක ඩවුන්ලෝඩ් කරන්න. ඔයා ආයි මේක uninstall කරලා ආයි මේ setup එකම කරන්න ඕනේ අලුතෙන් එන අලුත් version එකට. දැන් අපිට මෙතනින් මේක ටික වෙලා load වෙනවා. ඔයා ගොඩක් වෙලාවට Adobe Creative Cloud එක download කරගත්තාම මේක update කරගන්න කියලා වැටෙනවා 2021 එකට. එතකොට තමයි ඔයාලට සල්ලි ගෙවන්න කියලා වැටෙන්නේ. අපිට දැන් මේකේ Adobe Premiere Pro 2019 එක ඕපන් වෙනවා. අපිට දැන් මේක ඕපන් වෙලා තියෙන්නේ. තාම මේක ඕපන් වෙන ගමන් තියෙන්නේ. මෙතන උඩින් අපිට Adobe Premiere Pro 2019 ඊපස්සේ අපි දැන් මෙතනින් අපිට මේ අපේ tools තියෙනවා. අපිට වැඩ ගන්න පුළුවන්. ඉතින් අපි මේ tools එකකින් කතා කරගන්න ගමන්ම මේකේ වීඩියෝ ටියුටෝරියල් එකක් කරමු. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. ඔයගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.